අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඉතින් SL ක අහප YouTube channel එකත් එක්ක හැමදාමත් එකතුලා ඉන්න කට්ටියක් ඉන්නවා ඒ කට්ටියල වගේම අලුතෙන් අපිත් එක්ක එකතු වෙච්ච කට්ටිය හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඉතින් අපි අද දවසේ කතා බහ කරන්නේ ලක්ෂ 25ට අඩු ලංකාවේ හොඳම second hand market එකක් තියෙන තාමත් හොඳට පාවිච්චි කරන්න පුළුවන් කාර් 10ක් ගැන තමයි අපි අද දවසේ කතා බහ කරන්න සූදානම්ින් ඉන්නේ ඉතින් අපිත් එක්ක දිගටම එකතුලා ඉන්න මුළු වීඩියෝ එකම බලන්න මේ SL Car Hub ඉතින් ලක්ෂ 25ට අඩුවෙන් ගන්න තියෙන හොඳම ඔටෝ කාර් එකක් තමයි Viva Elite එක කියලා කියන්නේ. ෆුල් ඔප්ෂන් වාහනයක් විදිහට මේ වාහනේ හඳුන්වන්න පුළුවන්. ඩුවල් එයා බෑග්ස් හම්බ වෙනවා, ABS alloy wheels, winch mirrors, remote key. එතකොට මේ වගේ ඔප්ෂන්ස් කිහිපයක්ම හම්බ වෙනවා. ඉතින් මේ වාහනේ ගත්තට පස්සේ මේ වාහනේ ප්‍රීමියම් එක තියෙනවා. ඉතින් ප්‍රීමියම් එක තමයි highest grade එක. ඒ වගේම ඔටෝමැටික් එයා බෑග්ස් මොඩල් එක තියෙනවා. ඒ වගේම ඔටෝමැටික් normal මොඩල් එක තියෙනවා. ඊට අමතරව තියෙනවා මේකේ මැනුවල් කාර් එක. ඉතින් දැනට ලංකාවේ හොඳම සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකක් තියෙන්නේ මේකේ ප්‍රීමියම් මොඩල් එකට. ඉතින් වාහනයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතින් ඔන්න සාමාන්‍යයෙන් ලක්ෂ 20ත් ලක්ෂ 23ත් අතර වගේ මුදලකට ඔයාලට හොඳ Viva Elite එකක් ලංකාවේ හොයාගන්න පුළුවන්. මේ වාහනේ තමයි Suzuki Swift එක. ඉතින් දැනට ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක්. ඉතින් මේක හඳුන්වන්නේ Suzuki Swift Beetle model එක කියලා. ඉතින් මේක 2006 වාහනයක්. දැනට ලංකාවේ හොඳ second hand market එකක් තියෙන වාහනයක්. මේ වාහනේ සාමාන්‍ය ලංකාවේ ලක්ෂ 24 මාරකට ලක්ෂ 25කට වගේ මුදලකට හොඳ වාහනයක් හොයාගන්න පුළුවන්. ඉතින් 1500 cc ටිකක් ලොකු එන්ජින් එකක් තියෙන්නේ. ඉතින් මේ වාහනය ගත්තොත් එහෙම හොඳ පිකප් එකක් තියෙන හොඳ කන්ඩිෂන් එකක් තියෙන වාහනයක් වට තාමත් ලංකාවේ හොයාගන්න පුළුවන්. ඉතින් මේ වාහනේත් ෆුල් ඔප්ෂන් වාහනයක් විදිහට තමයි ලංකාවට ආවේ. ඔටෝමැටික් වාහනයක් විදිහට පවර් මිරර්ස්, පවර් ෂටර්ස්, එතකොට රියැක්ටිං මිරර්ස්, ටච් AC සිස්ටම් මේකුත් මේ වාහනේ ඇතුලේ තියෙනවා. ඉතින් තාමත් හොඳ කම්ෆර්ටබල් වාහනයක් වන් ලංකාවේ හොයාගන්න පුළුවන්. ඉතින් ලක්ෂ 25ට අඩුවෙන් ගන්න තියෙන තවත් හොඳ වාහනයක් තමයි Suzuki Swift Beetle model කාර් එක කියලා කියන්නේ. ඊළඟට ලක්ෂ 25කට අඩුවෙන් ඔයාලට හොයාගන්න පුළුවන් වාහනයක් තමයි Toyota Vitz එක කියලා කියන්නේ. Toyota Vitz කියන්නේ අලුතෙන් එන මොඩල් එක නෙමෙයි, මේ second generation එකේ කාර් එක. ඉතින් මේ කාර් එක දැනට ලංකාවේ තාමත් ජනප්‍රිය වාහනයක්. ඉතින් මේ වාහනේ සාමාන්‍යයෙන් ඔයාලට ලක්ෂ 25කට ලක්ෂ 24 මාරකට වගේ මුදලකට හොඳ වාහනයක් හොයාගන්න පුළුවන්. ඉතින් 1000 cc 3 cylinder engine එකක් තමයි එන්නේ, petrol engine එකක් එන්නේ. ඒ වගේම automatic ट्रांसमिशन सिस्टम එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ මොඩල් එක 2006 ඉඳන් 2010 වගේ වෙනකන් මේ මොඩල් එක ලංකාවට ආවා. ඉතින් ෆුල් ඔප්ෂන් කාර් එකක් විදියට ABS, එතකොට 8 airbags තියෙනවා. ඒ වගේම සමහර මොඩල්ස් වලට මේකේ 2 airbags ආ මොඩල්ස් තියෙනවා. ඉතින් alloy wheels අනිත් බේසික් ඔප්ෂන්ස් ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලට හොඳ වාහනයක් හොයාගන්න පුළුවන්. ඒ වගේම හොඳ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙන වාහනයක්. ඉතින් දැනට ලංකාවේ ලක්ෂ 25ට අඩුවෙන් තියෙන හොඳම second hand කාර් එකක් කියලා කිව්වොත් හරියටම හරි. ඔන්න ඉතින් පෙට්‍රල් ගැන හිතලා වාහනයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේ වාහනේ තමයි ඔයාලට හරියටම හරියන වාහනේ. ඒ තමයි වැගනාර් එක. ඉතින් වැගනාර් ස්ට්‍රින්ග් එක කියලා කියන්නේ ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච මොඩල් එකක්. ඉතින් ෆුල් ඔප්ෂන් කාර් එකක් විදිහට තමයි මේක ලංකාවට එන්නේ. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකේ ලක්ෂ 25කට ඔයාලට වැඩිපුරම ඔප්ෂන් තියෙන වාහනේ මොකද්ද කියලා කිව්වොත් මේ වාහනේ තමයි මට මේ කැටගරි එකේ පෙන්වන්න පුළුවන් වාහනේ. ඉතින් 650 cc හොඳ එන්ජින් එකක් තියෙනවා. මයිල් හයිබ්‍රිඩ් සිස්ටම් එකක් තමයි මේ වාහනේ තියෙන්නේ. ඉතින් ෆුල් ඔප්ෂන් වාහනයක් විදිහට මේක පුෂ් ස්ටාර්ට්, ඒ වගේම ඔටෝ හෙඩ් ලයිට්ස්, එතකොට ඔටෝ එන්ජින් අයිඩල් ස්ටොප් වගේ, ඔටෝ බ්‍රේකින් සිස්ටම් වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් ලක්ෂ 25කට මේ වාහනේ ගන්නවා කියන්නේ ඔයාට ඉන්ධන කාර්යක්ෂමතාවය, ඒ වගේම සැප පහසුව, මේ හැමදේක්ම බලන කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ වාහනේ රුපියල් ලක්ෂ 25කට ඔබට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ලංකාවේ හොඳ වටිනාකමක් තියෙන වාහනයක් තමයි Nissan March කියලා කියන්නේ. ඉතින් මේ කාර් එකත් ඔයාට ලක්ෂ 23කට ලක්ෂ 24කට වගේ මුදලකට හොඳ වාහනයක් හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 1.3 ලීටර් එන්ජින් එකක් තමයි මේ කාර් එකට තියෙන්නේ. ඒ වගේම 1000 cc එන්ජින් ආපු වාහනක් තියෙනවා. ඉතින් ඔටෝමැටික් හොඳ වාහනයක් කියලා කියන්න පුළුවන් මේ වාහනේ. ඉතින් මේකත් ෆුල් ඔප්ෂන් කාර් එකක් විදිහට තමයි ලංකාවට ආවේ. ඉතින් ඔයාට හොඳ Nissan March වාහනයක් තාමත් ලංකාවේ හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ කතා කරන්නේ දැනට ලංකාවේ තියෙන හොඳම වාහන 10 ලක්ෂ 25ට අඩුවෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ 10න් එකක් තමයි Nissan March කියලා කියන්නේ.
අපි ඊළඟට කතා කරන්නේ Nissan Sunny N16 කාර් එක ගැන. ඉතින් සුපර් සැලූන් මොඩල් එකේ ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක් තමයි N16 කියලා කියන්නේ. ඒ වගේම තමයි ඉතින් මේ කාර් එකේ එන්ජින් කැපැසිටි එක ගත්තොත් 1600 cc තමයි මේ වාහනේ. හොඳ පවර්ෆුල් එන්ජින් එකක් තියෙනවා. හොඳ ඔටෝමැටික් වාහනයක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ වාහනේ තාමත් ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ සාමාන්‍ය ලක්ෂ 20ත් ලක්ෂ 22ත් වගේ අතර මුදලකට ඔබට හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. තාමත් හොඳ රනින් කන්ඩිෂන් තියෙන වාහන තියෙනවා. ඉතින් මේ වාහනේත් ෆුල් ඔප්ෂන් කාර් එකක් විදිහට තමයි ලංකාවට එන්නේ. ඉතින් බොහෝ ලංකාවේ කාලයක් තිස්සේ ජනප්‍රිය වෙච්ච වාහනයක්, ගොඩක් වෛද්‍යවරු පාවිච්චි කරපු වාහනයක්. ඉතින් මේ වාහනේ සුපර් සැලූන් මොඩල් එක. ඉතින් ඔයා ලක්ෂ 25ට අඩුවෙන් වාහනයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතින් මේ වාහනේත් මට ඔයාට රෙකමන්ඩ් කරන්න පුළුවන්. දැන් කතා කරන්නේ Toyota IST කාය ගැන. ඉතින් මේ කාය එක ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක් නෙමෙයි. ඉතින් මේ වාහනේ ඇවිල්ලා Toyota Vitz, ඒ වගේම Suzuki Swift කියන කැටගරි එකට අයත් වාහනයක්. ඉතින් මේකත් 1300 cc හොඳ පවර්ෆුල් එන්ජින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. දැනටත් ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ තියෙන හොඳ ඔටෝමැටික් වාහනයක් කියලා කිව්වොත් හරියටම හරි. ඉතින් ලක්ෂ 25ට අඩුවෙන් වාහනයක් හොයන කෙනෙක්ට මේ වාහනය මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ලංකාවේ තවත් ගොඩක් ජනප්‍රිය වෙච්ච ඔටෝමැටික් කාර් එකක් තමයි FB15 කියලා කියන්නේ. ඉතින් ලක්ෂ 25ට අඩුවෙන් ඔයාට FB15 කාර් එකක් හොයාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලක්ෂ 23ත් ලක්ෂ 24ත් වගේ මුදලකට මේ වාහනේ සෙකන්ඩ් හෑන්ඩ් වටිනාකම තියෙන්නේ. ඉතින් 1500 cc එන්ජින් එකක් තමයි තියෙන්නේ. හොඳ පවර්ෆුල් එන්ජින් එකක්. ඒ වගේම ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. මේ කාර් එකත් ෆුල් ඔප්ෂන් කාර් එකක් විදිහට තමයි ලංකාවට ආවේ. ඉතින් දැනටත් ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ හොඳ විකුණුම් මිලක් තියෙන, හොඳ මිලක් තියෙන, හොඳ මාකට් එකක් තියෙන වාහනයක් තමයි Nissan FB15 කියලා කියන්නේ. ඉතින් ඔන්න නිවසේ පාවිච්චියට, ඒ වගේම එදිනදා වැඩ කටයුතු කරගන්න නඩත්තු වියදම අඩු, හොඳ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙන වාහනයක් කියලා කිව්වොත් හරියටම හරි. ඊළඟට කතා කරන්නේ කෙලිස කාය ගැන. ඉතින් මේ කාර් එකත් ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක්. ඉතින් මේ වාහනේ ටිකක් කුඩයි තමයි. හැබැයි හොඳ ඔප්ෂන් තියෙන, හොඳ පවර්ෆුල් එන්ජින් එකක් තියෙන, හොඳ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකක් තියෙන කාර් එකක්. ඉතින් 1000 cc එන්ජින් එකක් තමයි මේ කාර් එකට තියෙන්නේ. ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ වාහනේ තමයි ඔටෝමැටික් වාහන වලින් වාට ටිකක් අඩුම මුදලකට ගන්න පුළුවන් වාහනේ. සාමාන්‍යයෙන් ලක්ෂ 15ත් ලක්ෂ 17ත් වගේ මුදලකට වාට මේ වාහනේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ෆුල් ඔප්ෂන් කාර් එකක් විදිහට තමයි මේක ලංකාවට එන්නේ. ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් වාහනයක් ගන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක්ට, ඔටෝමැටික් වාහනයක් පදින්න බලාපොරොත්තු ඉන්න කෙනෙක්ට හොඳ ඔප්ෂන් එකක්, හොඳ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙන හොඳ වාහනයක් කියලා කියන්න පුළුවන් කෙලිස කාය එක. ඔන්න හොඳ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙන වාහනයක් තමයි ජපන් ඇල්ටෝ කියලා කියන්නේ. මේ වාහනේ ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක්. ඉතින් සාමාන්‍යයෙන් ලක්ෂ 15ත් ලක්ෂ 17ත් වගේ මුදලකට ඔයාට මේ වාහනේ මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකක් තියෙන්නේ. ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක්. ඉතින් මං හිතනවා අද දවසේ අපේ මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් වැදගත් වෙන්න ඇති. වාහනයක් ගන්න ඉන්න කෙනෙක්ට ලක්ෂ 25කට හොඳ ඔටෝ වාහනයක් හොයාගන්න උපකාර වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපි ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබට වටිනාකමක් තියෙන දේවල් අපේ YouTube channel එක තුලින් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ channel එක subscribe කරලා අපිට support එකක් දෙන්න. ඉතින් මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. අලුත් දේවල් වලින් හම්බෙමු ඉස්සරහටත්. හැමෝටම සුබ දවසක්.